උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන ඔබගේ YouTube channel එකට පැමිණිය ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. වසන්තෙම මූල සමාගමක තැන්පතු කරුවන් සහ අදාළ තැන්පතු කරුවන්ගේ නීත්‍යානුකූල උරුමකරුවන්ට වන්දි කිරීම හෙට නැවත ආරම්භ කරන බව ශ්‍රී ලංකා මහ බැංකුව නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. පසුගිය දා නීතිගත කළ 2023 අංක 17 දරණ බැංකු පනතේ ප්‍රතිපාදනයට අනුකූලව ශ්‍රී ලංකා තැන්පතු රක්ෂණ යෝජනා ක්‍රමය යටතේ මෙම වන්දි ගෙවීම කරන බවත් වන්දි මුදල් ගෙවීම ලබන මැයි මාස 21 වනදා දක්වා ක්‍රියාත්මක කරන බවත් මහ බැංකුව නිවේදනය කරනවා. මෙන්න එම පුවත නැවතත්. වසන්තෙම මූල සමාගම තැන්පතු කරුවන් සහ අදාළ තැන්පතු කරුවන්ගේ නීත්‍යානුකූල උරුමකරුවන්ට වන්දි කිරීම හෙට නැවත ආරම්භ කරන බව ශ්‍රී ලංකා මහ බැංකුව නිවේදනයක් නිකුත් කරමින් පැවසුවා. පසුගිය දා නීතිගත කළ 2023 අංක 17 දරණ බැංකුවන්ගේ ප්‍රතිපාදනයට අනුකූලව ශ්‍රී ලංකා තැන්පතු රක්ෂණ යෝජනා ක්‍රමය යටතේ මෙම වන්දි ගෙවීම කරන බව වන්දි මුදල් ගෙවීම ලබන මේ මාසයේ 21 වනදා දක්වා ක්‍රියාත්මක කරන බවත් මහ බැංකුව පැවසුවා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැනගැනීම සඳහා ඔබගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.